iPhone කියලා පිළිගන්න හොඳත් මගේ යාළුවෝ හැමෝම DPK Lander විතින් කියන මීළඟ වීඩියෝ ටියුටෝරියල් එකට. මෙන්න මේ වීඩියෝ ටියුටෝරියල් එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලා Adobe Premiere Pro එක්ක හරියට වැඩ කරන්න කියන එක ගැන. මේක අපේ වීඩියෝ ටියුටෝරියල් එකේ දෙවෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එකෙන් අපි කතා කරා කොහොමද ඔයාලා Adobe Premiere Pro එක download කරගන්න කියන එක ගැන. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද ඔයාලා Adobe Premiere Pro එකේ සරල බේසික් එකක් වශයෙන් ඔයාලා Adobe Premiere Pro එකට ඔයාලට අවශ්‍ය වීඩියෝ කොටස් ටික නැත්නම් ඔඩියෝ කොටස් ටික නැත්නම් ෆොටෝ එකක් නම් ෆොටෝ එකක් අදාළ වීඩියෝ එක හදන්න අවශ්‍ය වෙන කොටස් ටික කොහොමද මේ ඔයාගේ Adobe Premiere Pro එකේ ප්‍රොජෙක්ට් එකට ඇතුළත් කරගන්නේ. ඒ වගේම මේ ඇතුළත් කරගත්ත ප්‍රොජෙක්ට් එක ඔයාගේ ටයිම්ලයින් එකට දාලා එතනින් එහාට කොහොමද ඔයා ඉම්පෝර්ට් කරලා ඔයාගේ වීඩියෝ එක සකස් කරගන්නේ කියන තැනට එනකම් මේ වීඩියෝ එකෙන් කතා කරනවා. සරලව මම බලාපොරොත්තු වෙනවා එකවර ගොඩක් දේවල් කතා කරන්න නැතුව චුට්ට පියවරෙන් පියවර ඔයාලට ගොඩක් ලේසි වෙන විදිහට මේ වීඩියෝ ටියුටෝරියල් එක අරන් එන්න. ගොඩක් බෝරින් වෙන්නේ නැති වෙයි. අපිත් එක්ක රැඳිලා ඉන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම අපිත් එක්ක subscribe කරලා එකතු වෙන්න. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ Adobe Premiere Pro එක මේ විදිහට open කරගන්න එක. හරි මුලින්ම ඔයාලගේ Adobe Premiere Pro open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලගේ සමහර විට මෙන්න මෙතන මේ වගේ රීසන් ටිකක් නැති වෙයි. මොකද ඔයා කලින් වීඩියෝ එඩිට් කරලා නැත්නම් කලින් එඩිට් කරපුවා මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට පුළුවන් අපිට අවශ්‍ය ප්‍රොජෙක්ට් එක ඒ කියන්නේ අපි කලින් හදපු ප්‍රොජෙක්ට් එකක් මේ වෙලාවේ එඩිට් කරන්න යනවා නම් අපිට පුළුවන් මෙන්න මෙතනින් ඕපන් ප්‍රොජෙක්ට් ගිහින් අපේ අවශ්‍ය ප්‍රොජෙක්ට් එක තෝරගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතන කලින් කරලා තියෙන ප්‍රොජෙක්ට් එක තෝරගෙන ඒ ප්‍රොජෙක්ට් එක එඩිට් කරගන්න. දැන් අපි කතා කරන්න යන්නේ අලුතෙන්ම ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කරන හැටි හින්දා අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන new project වලට ගිහින් අපේ ප්‍රොජෙක්ට් එක අලුතෙන්ම හදාගන්න. දැන් මම මෙන්න මේ වගේ new project එකට යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන name කියලා එකක් අපිට දෙන්නවා. අපිට පුළුවන් අපේ project එකට අවශ්‍ය name එක මේ විදිහට දෙන්න. මම මෙතන මේ විදිහට නම දුන්නාට පස්සේ අපිට කරන්න තියෙන මෙන්න මේ OK කරන එක ටච් කරන්න. මොකද මෙතන තියෙන වෙන කිසිම සෙටින් එකක් අපිට වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ දේවල් ඒ විදිහටම තිබ්බල කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපිට කරන්න තියෙන මෙන්න මේ OK කියන බටන් එක මේ විදිහට දෙන එක. හරි මේ විදිහට OK කියන බටන් එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ Adobe Premiere Pro එකේ සරල බේසික් එකේ තියෙන ඩිස්ප්ලේ එක. ඒ කියන්නේ මේක තමයි ඔයාලා වැඩ කරන ඔයාලගේ Adobe Premiere එක වෙන්නේ මේකේ තමයි අපිට වැඩ කරන්න තියෙන්නේ. මේ එක වගේ එක දේවල් කරන්න පුළුවන් ඔයාලට. ඒ ගැන අපි ඉස්සරහට කතා කරනවා. මුලින්ම අපි දැනන ගමු කොහොමද අපේ වීඩියෝ හදන්න අවශ්‍ය ෆයිල් ටික මේකට ඉම්පෝර්ට් කරගන්නේ. ඒ වගේම එක්ස්පෝර්ට් කරගෙන වීඩියෝ එක සරලව හදන්නේ එළියට දාන්නේ කොහොමද කියන එක මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මුලින්ම අපි දැනගන්න ඕනේ ඔයාලට අවශ්‍ය වන වීඩියෝ ෆයිල් ටික, ඔඩියෝ ෆයිල් ටික මේකට ඉම්පෝර්ට් කරගන්න. ඒකට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ වෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ එකක් ප්‍රොජෙක්ට් කියලා. ඒ ප්‍රොජෙක්ට් එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් මේ ඕපන් වෙලා ඉන්නේ. අපි මේ හදපු සෙකන්ඩ් කියන ප්‍රොජෙක්ට් එකේ. ඒකේ මේ විදිහට ඉන්නකොට අපිට පුළුවන් මේක ඇතුළට අපේ අවශ්‍ය ෆයිල් ටික ඉම්පෝර්ට් කරගන්න. ඒකට අපි කරන්න තියෙන්නේ මේක උඩ රයිට් ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන ඉම්පෝර්ට් කියන එක ටච් කරන්න. හරි මේ විදිහට ඉම්පෝර්ට් කරන එක ටච් කරාට පස්සේ අපිට අපේ කම්පියුටර් එකේ පාත් එකකින් මේක ඕපන් වෙනවා. අපිට කරන්න තියෙන්නේ අපේ අදාළ පාත් එකට ගිහින් අපිට ගන්න ඕන අවශ්‍ය දේවල් ටික මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මෙතන OK කියන එක ටච් කරන්න. මම මේ විදිහට ඔඩියෝ එකක් ඔයාලට අරන් පෙන්නන ඉස්සරෝම. ඒ වගේම තමයි අපිට අවශ්‍ය හැම දෙයක්ම මේකෙන් ගිහිල්ලා මේ විදිහට සිලෙක්ට් කරලා ගන්න තමයි තියෙන්නේ. හරි මම දැනට ගොඩක් දේවල් මේකට ඉම්පෝර්ට් කරන්න යන්නේ නැහැ. මොකද මේකෙන් අපි සරලව කතා කරන්න යන්නේ කොහොමද ඔයා ඉම්පෝර්ට් කරලා ඒක එක්ස්පෝර්ට් කරගන්න තියෙන තැනට එනකම් විතරයි. ඒක නිසා මම මුලින්ම සරල අයිඩියා එක දෙන්න මේ විදිහට වීඩියෝ එකක් සහ ඔඩියෝ එකක් මේ විදිහට ගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපිට අවශ්‍ය ඔඩියෝ එකයි වීඩියෝ එකයි අපේ වෙන්න මේකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න එක. ඒ කියන්නේ අපිට කෙලින්ම ඕන නම් මේක මෙහෙම ඇදලා දාන්න පුළුවන්. මෙහෙම ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරන්න පුළුවන්. එහෙම වුණොත් එතන තියෙන වීඩියෝ එකම අපිට කෙලින්ම ගන්න වෙනවා. එහෙම නැතුව අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන sources කියන එකට අපේ මෙන්න මේ වීඩියෝ එක මේ විදිහට ඇදලා දාන්න. ඒකට මෙන්න මේ විදිහට ඇදලා දැම්මම පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඕන මෙතන වීඩියෝ එක මේ විදිහට ප්ලේ කරලා මොකක්ද අපේ වීඩියෝ එක කියලා. හරි ඊට පස්සේ අපිට පුළුවන් මේ අදාළ වීඩියෝ එකේ අපිට අවශ්‍ය කොටස විතරක් මෙතනින් සිලෙක්ට් කරලා අපිට හදන්න ඕන වීඩියෝ එකට මේක දාගන්න. ඒකට අපිට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක මෙහෙම zoom out zoom කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ මේ cursor එක අරන් ගිහිල්ලා අපිට අවශ්‍ය ඕන තැනින් ඒ කියන්නේ ඉන් කරන්න ඕන තැනින් පටන් ගන්න ඕන තැනින් මෙන්න මේ mark in කියන එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ මේ cursor එක මේ විදිහට අරන් ගිහිල්ලා mark out කියන එක මෙන්න මේ විදිහට දෙනවා. අපේ එක ඉවර වෙන්න ඕන තැනින්.
ඊට පස්සේ ඒකට දාලා වීඩියෝ එක විතරක් ගන්න ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ වීඩියෝ කියන මෙන්න මේ මාක් එක තියෙන තැනින් මේ විදිහට අදලා අරන් මෙන්න මේකට දාගන්න. ඊට පස්සේ අපිට ඒකට දාලා ඔඩියෝ එකක් ගන්න ඕන නම් අපිට පුළුවන් එතනම තියෙන මේ පැත්තේ තියෙන මෙන්න මේ ඔඩියෝ මාක් එක මේ විදිහට අරගෙන මේ විදිහට අරන් මේක දෙන්න දාගන්න. ඒ වගේම තමයි අපිට දැන් අපි මේකට ඉම්පෝර්ට් කරපු අනිත් ඔඩියෝ එක අපිට කෙලින්ම ගන්න පුළුවන්. ඒක අහන්න අවශ්‍ය නම් මේකට දාලා ඒකත් ප්ලේ කරලා අපිට බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් කෙලින්ම මෙහෙම අරගෙන මේකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න. ඊට පස්සේ තමයි අපිට කරන්න පුළුවන් තව දෙයක් තියෙනවා. ඒ තමයි අපිට අවශ්‍ය වෙන ඔඩියෝ ෆයිල් එක, වීඩියෝ ෆයිල් එක මේ විදිහට මේක හරහා අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ කර්සර් එක මෙන්න මේ විදිහට ළඟට අරන් ගියාට පස්සේ මෙන්න මේ වගේ ඊතරයක් එක ඔයාලට වැටෙනවා. ඒක අපිට අවශ්‍ය පැත්තට අඩු කරගන්න ඕන නම් එහෙම නැත්නම් වැඩි කරගන්න ඕන නම් එහෙම ඒ අවශ්‍ය පැත්තට ඇදලා අපිට පුළුවන් මේ විදිහට අවශ්‍ය තැනින් මේ විදිහට අතරින්න. ඊට පස්සේ අපි කතා කරනවා කොහොමද මේක එක්ස්පෝර්ට් කරගන්න කියලා. මම මෙතනින් එහා දෙයක් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මූලික පියවර විතරයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. දැන් අපි මේ හදපු වීඩියෝ එක අපිට බලන්න පුළුවන් මෙන්න මෙතනින් ප්ලේ කරලා මොන වගේ දෙයක්ද වෙලා තියෙන්නේ කියලා. ඔයාලට ඇහෙන්නේ නැති සමහර විට මේකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ගොඩක් වැඩියෙන් තියෙනවා. ඒ වුණාට මම ඒ ගැන මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. අපි ඉදිරි වීඩියෝ වලින් කතා කරනවා කොහොමද මේ දේවල් හරියට බැලන්ස් කරලා ඔයාලා හරි වීඩියෝ එකක් එඩිට් කරන්න කියලා. මේ වීඩියෝ එකෙන් දැන් අපි මේ හදාගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් කරලා බලමු අපි කොහොමද ඒක කරන්න කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ ෆයිල් කියන එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් බලා ගන්න. එතන තියෙනවා මෙන්න මේ වගේ එක්ස්පෝර්ට් කියලා එකක්. ඒකෙන් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මීඩියා කියලා එකක්. ඔයාලට කෙලින්ම කන්ට්‍රෝල් එකත් එක්ක M එක එකට ප්ලස් කරාට පස්සේ මෙන්න මේ ඔප්ෂන් එක බලා ගන්න පුළුවන්. කොහොම හරි ඔයා මෙන්න මේ ඔප්ෂන් එක ඕපන් කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. එතන අපිට කරන්න තියෙන්නේ අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න එක. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මෙන්න මේ වැටලා තියෙන එක සාමාන්‍යයෙන් ඩිෆෝල්ට්ම වෙලා තියෙන්නේ මෙන්න මේක HEVC කියන එක තමයි අපිට ඩිෆෝල්ට්ම දීලා තියෙන්නේ. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක තියාගත්තට අපිට අවුලක් වෙන්නේ නැහැ. ඒක මේ විදිහට තියාගෙන අපිට පුළුවන් අපිට අදාළ වීඩියෝ එක මෙතනින් ඒ කියන්නේ අපිට එක්ස්පෝර්ට් කරගන්න ඕන වීඩියෝ එක මෙතනින් සිලෙක්ට් කරගන්න. අපිට 4K වීඩියෝ එකක් ගන්න ඕන නම් 4K නැත්නම් HD නම් එහෙම අපිට අවශ්‍ය දේ මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයා YouTube එකට වීඩියෝ දාන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ H264 කියන එක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වෙනම ෆයිල් ටිකක් බලා ගන්න පුළුවන්. එතන අපිට තියෙනවා අපිට අවශ්‍ය වෙන YouTube එකට වීඩියෝ දානවා නම් අපිට මේ අවසානට ආවට පස්සේ බලා ගන්න පුළුවන් YouTube එකට අදාළව වෙනම ඩිෆෝල්ට් ටිකක් දීලා තියෙනවා. අපිට පුළුවන් මෙතනින් ඕන YouTube එකට දාන්න මොකක් හරි එකක් මේ විදිහට. හරි ඒ විදිහට ඔයාලට ඉම්පෝර්ට් කරගන්න ඕන ෆයිල් එකේ වර්ගය මෙතනින් දීලි කරලා අපිට තියෙන්නේ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා ඔයාගේ ෆයිල් එකට නමක් සහ අදාළ පාත් එක සිලෙක්ට් කරනවාට ඒක වැටෙන්න ඕනේ කොතනද කියන එක ගැන. හරි මම මේ විදිහට මෙතෙන් නමක් දෙන්නම් මගේ සෙකන්ඩ් කියලාම. හරි මේ විදිහට අපි නම දීලා අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා අදාළ පාත් එක උනම් වෙනස් කරගන්න මේ විදිහට. අපිට මේක සේව් වෙන්න ඕන කොතනද කියන එක. මම මේක සාමාන්‍යයෙන් මේ වගේ මේ U කියන ෆයිල් එකේම මේ විදිහට සේව් කරගන්න. ඊට පස්සේ මෙතන සේව් කියන එක දෙනවා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ හදාගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්න. මම මෙතන අනිත් දේවල් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. සරලව මේ වීඩියෝ එකෙන් එක්ස්පෝර්ට් කරන විතරයි කතා කරන්න යන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ එක්ස්පෝර්ට් කියන එක මේ විදිහට දෙන්න. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේ වගේ එකක් වැටෙනවා. ඔයාලට විනාඩි ගානක් එක්ක කොච්චර වෙලාවකින් ඔයාගේ වීඩියෝ එක එඩිට් වෙනවද කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ගිහින් ඉවරුණාට පස්සේ ඔයාට ඔයාගේ අදාළ ඔයා සිලෙක්ට් කරපු පාත් එකේ ඔයාගේ වීඩියෝ එක එඩිට් වෙලා බලා ගන්න පුළුවන්. ඒ අවශ්‍ය විදිහට ඔයා දුන්නු සෙටින්ස් එක ඔයාගේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මෙතනින් එහා දෙයක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද ඔයා ඔඩියෝ බැලන්ස් එකක් එක්ක ඔයාගේ ඔඩියෝ ගැන ඔයාගේ වීඩියෝ එකක් හදද්දී ඔයා බලාපොරොත්තු වෙන ඔඩියෝ එක හරිය විදිහට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් වගේ දේවල් අපි කොහොමද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ හරියට කියන එක ගැන කතා කරනවා. එහෙනම් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.